Hello guys, welcome back to English Guru once again. Today I am going to teach you how to obtain an English certificate for free. Right? එහෙනම් ආයිබෝන් කියලා පිළිගන්නවා යාළුවෝ ඔක්කොම අදත් English Guru මගේ YouTube channel එකට. ඉතින් අද මම ටිකක් වෙනස් topic එකක් කතා කරන්න ඕනේ කියලා හිතුණා. ගොඩක් කට්ටිය අහලා තිබුණා කොහොමද අපිට English course එකක් free කරන්න පුළුවන් කියලා. ඉතින් ගොඩක් ලංකාවේ English course තියෙනවා කරන්න නමුත් certificate එකක් එවෙලෙම දෙන්නේ නැහැ. හැබැයි මේ English course එක කෙරුවොත් ඔයාට එවෙලෙම certificate එකක් print කරලා ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් මේ වෙබ්සයිට් එක තමයි Eacademy කියන වෙබ්සයිට් එක. ඉතින් මම අද කියලා දෙනවා කොහොමද ඉංග්‍රීසි විතරක් නෙමෙයි අතරම ගොඩක් සබ්ජෙක්ට්ස් මේක ඇතුලේ තියෙනවා. ඕගොල්ලන්ට මේ සබ්ජෙක්ට්ස් එවෙලෙම කෝස් එක කරලා විනාඩි ගාණක් ඇතුළත එවෙලෙම මේ සර්ටිෆිකේට් එකක් print කරලා පිළිගත්තු සර්ටිෆිකේට් එකක් අරගෙන ඕගොල්ලන්ගේ ප්‍රොෆයිල් එකට ඇඩ් කරගන්න පුළුවන් වෙබ්සයිට් එකක් තමයි මේක. right එහෙනම් පාඩමට කලින් මතක් කරන්න ඕනේ මාව subscribe කරලා නැත්නම් මගේ videos වලට වටිනාකමක් දෙන්න හරියට subscribe කරලා එකතු වෙන්නයි කියලා ආරාධනා කරනවා. right එහෙනම් අපි intro එකට ගිහිල්ලා බලමු මොකද්ද මේ Eacademy කියලා කියන්නේ කියලා. guys එහෙනම් මේක තමයි වෙබ්සයිට් එක Eacademic.lk කියන එක මේකෙන් තමයි මම අද පාඩම කියලා දෙන්නේ. ඉතින් බලන්න මම මුලින්ම පොඩි හැඳින්වීමක් කරන්නම් මේ Eacademic.lk වෙබ්සයිට් එක ගැන. ගිහිල්ලා බලන්න ඕගොල්ලෝ මේකේ තියෙනවා ඉංග්‍රීසි විතරක් නෙමෙයි ඕගොල්ලන්ගේ ගොඩාක් සබ්ජෙක්ට් වලට අදාළව courses තියෙනවා free courses. ඕගොල්ලන්ට මේ කැමති course එකක් select කරලා ගන්න පුළුවන්. පල්ලෙහාට ගිහලා බැලුවම මේ දකුණු අත පැත්තේ තියෙනවා course categories මොනවද කියලා Adobe engineering pre-certificate courses කියලා තියෙනවා. මෙන්න මේකත් හොඳයි. ඒ වගේම graphic design information technology මේ වගේම පල්ලෙහාට ගියාම සිංහල medium courses පවා තියෙනවා. ඔයගලන්ට ඉංග්‍රීසි වලින් කරන්න බැරි නම් සිංහල medium courses උනත් කරන්න පුළුවන්. අපි බලමු සිංහල medium courses වලට ගිහලා මොනවද ඒගොල්ලෝ පෙන්වන්නේ කියලා. බලන්න පරිගණක ජාලගතකරණය පිළිබඳව සහතික පත්‍ර එතකොට ICT සහතික පත්‍ර පරිගණක දෘඩාංග HTML cloud computing මේ වගේ ගොඩක් දේවල් කියන මම එකක් පෙන්වන්නම් ඔයගලන්ට එක්සැම්පල් එකක් විදිහට ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ ICT කියන එක ක්ලික් කරලා එතකොට ඔයගලන්ට පෙන්නනවා මෙන්න මේක කරන විදිය කොහොමද කියන එක මේගොල්ලන්ගේ සමහර ඒවා තියෙනවා මෙන්න මේ ඔයගොල්ලන්ට පේනවා ඇති මේ මෙතන certificate printed කියලා තියෙනවා මෙන්න මෙතනට මේ certificate එක ගන්න විතරක් ඔයගොල්ලෝ මෙන්න මේ ගාන pay කරන්න ඕනේ හැබැයි මේක හැම එකකටම නෑ සමහර ඒවාට විතරයි තියෙන්නේ හැබැයි මේකත් මම ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ නැත්නම් ඒක අසාධාරණයක් වෙනවා හැබැයි මේක certificate එකට පමණයි කෝස් එකට කිසිදු මුදලක් අය කරන්නේ නැහැ. කෝස් එකට යන්න තියෙන්නේ ඔයගලන්ට මේ start course කියන එක ක්ලික් කරලා මේගොල්ලන්ගේ වීඩියෝ ටිප්ස් දෙනවා මෙන්න මේ වීඩියෝ ටිප්ස් එක බලලා ඉස්සරහට යන්න තමයි තියෙන්නේ. හරි මේක මම පෙන්නම් වෙන කෝස් එකකින් අපි කරලා අපි සල්ලි අය කරන්නේ නැති කෝස් එකක් ගැන බලමු. අපි යමු මෙතනින් මෙන්න මේ Photoshop කියන එක ගන්නකො. කවුරු හරි හිතනවා නම් Photoshop ඇත්තේ ඉස්සරහට යන්න ඕනේ කියලා. ඔයගොල්ලෝ බලන්න මෙන්න මේ Photoshop කියන Adobe Photoshop කියන එකට යන්න. මෙන්න මේ course එක අපි click කරලා බලමු. මේකේ කොහොමද තියෙන්නේ content එක කියලා. right ඒකේ කිසිම දෙයක් නැහැ. එතකොට ඔයගොල්ලන්ට පේනවා ඇති in this course කියලා ඒගොල්ලෝ වෙනම මෙතන පොඩි description එකක් දීලා තිනවා මේ area එකේ. මේක කියවලා බලන්න. ඒ වගේම මෙතන පල්ලෙහා මොනවත් නැහැ. මුදල් අය කිරීමක් print certificate එකට මුදල් අය කිරීමක් කිසිම දෙයක් නැහැ. ඉතින් එතකොට ඔයගොල්ලන්ට පුළුවන් easily මෙතන start course කියන එක click කරලා මේ course එක start කරන්න. එතකොට මෙතනදී ඔයගොල්ලන්ට ඇත්තටම කරන්න තියෙන්නේ මේගොල්ලෝ පෙන්නනවා මෙන්න මේ වගේ පොඩි වීඩියෝ ක්ලිප් එකක් ඒකත් YouTube එකකින්ම play වෙන එකක්. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ මේක play කර කර ඉස්සරහට මේකේ තියෙන්නේ මම මේක play කරන්න යන්නේ නැහැ. ඒක මේ copyright වදින හින්දා මේකට play කරලා ඉස්සරහට next කර කර ඉස්සරහට යන්න. එතකොට මේ යන්නේ ඒවා හැම එකම ඕගොල්ලෝ එතන වෙනම note down කරලා තියාගන්න core points මොනවද කියන එක note down කරලා තියාගන්න. ඉතින් මම ඉස්සරහට පෙන්නන්නම් මේ විදිහට මම මේක ක්ලික් කරන්නේ නැහැ. මම මේක ඉස්සරහට යවනවා. තව එකක් එනවා.
ඒකට ඒකෙම මේ how to remove backgrounds. එතකොට මේක ඔයා බලන්න ඕනේ. ඒගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ මේක බලනවා කියන එක. ඒගොල්ලෝ කියලා දෙනවා කියන එක ඒගොල්ලෝ තහවුරු කරන්නේ මේ වීඩියෝ ක්ලිප් එක බලන එකෙන්. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට බල මේක ඉස්සරහට next කරගෙන යන්න. එතකොට මම ඔක්කොම වීඩියෝස් මෙතන පෙන්වන්න යන්නේ නැහැ. මම අවසාන වීඩියෝ එක ආවම කොහොමද එන්නේ කියලා පෙන්නනම් මේ විදිහට next කරගෙන යනකොට අන්තිමටම ඔයගොල්ලෝ එනවා මෙන්න මේ වගේ වීඩියෝ එකකට quiz එකක් අහනවා ඒගොල්ලෝ. ඒ කියන්නේ ප්‍රශ්න පත්‍ර ටිකක් අහනවා. අනේ ප්‍රශ්න පත්‍රයේ ප්‍රශ්න තියෙනවා ස්ලයිඩ්ස් මම හිතන්නේ ඒගොල්ලෝ පෙන්නනවා ස්ලයිඩ්ස් 25ක්. ඒ ස්ලයිඩ්ස් 25ට අදාළව ප්‍රශ්න 25ක් මෙතනදී අහනවා. ඉතින් මේකට වෙනකන් ඕගොල්ලෝ යන්න ඕනේ. 20ට ගියාම ඕගොල්ලෝ මේ quiz එකට එනවා. එතකොට ඒගොල්ලෝ අහනවා Adobe Photoshop Creative Fitness Course Quiz කියලා. ඒක මුලින්ම ඕගොල්ලෝ මේකට ඕගොල්ලන්ගේ YouTube channel එකේ හරි නැත්නම් ඕගොල්ලන්ගේ තියෙන personal email address එකක් දෙන්න ඕනේ. ඊළඟට full name එක දෙන්න ඕනේ. phone number එක දෙන්න ඕනේ. දීලා මෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න වෙනවා. එතකොට අපි නිකන් බලමු for what work Photoshop is used. එතකොට Photoshop පාවිච්චි කරන්නේ මොනවටද? එතකොට ඕගලන්ට මේකෙන් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මමත් ඕගලන්ට සර්ටිෆිකේට් එක print කරන්න ඕන හින්දා මම මේක දාලා පෙන්නන්නම්. ඉතින් මම මෙතන දෙනවා graphics කියලා. ඒ වගේම තමයි what is file extension in Photoshop. ඊළඟට මම මෙතන මේ විදිහට ක්ලික් කරනවා. මේ වගේ හැම එකක්ම ඔයගලට පුළුවන් ඕගොල්ලෝ අර බලන වීඩියෝ ක්ලිප් එකෙන් එකතු කරගත්තු ඩීටේල්ස් පාවිච්චි කරලා මේ විදිහට මේක මේ ක්ලික් කරගෙන යන්න. මම දැන් මෙතන ඕගලන්ට පෙන්වන්න ඕන නිසා මේ විදිහට දාගෙන යන්නේ. ඕගොල්ලෝ මෙහෙම දාන්න එපා. මේක මේ හරි විදිහට හරි ආන්සර් එක බලලා දාන්න. ඉතින් මේ විදිහට මේක ක්ලික් කරගෙන සයිට් 25ම ඕගොල්ලෝ දාගන්න ඕනේ. දාලා මෙතනත් ඔයගලගේ ඩීටේල්ස් ටික උඩම තිබුණා. name එකයි ඊමේල් ඇඩ්‍රස් එකයි ෆෝන් නම්බර් එකයි හරියට දාගන්න. මම මෙතන දාන්නේ නැහැ මේක. මේක ඔයගලන්ට පෙන්වන්නයි මේක කරන්නේ. දාලා මෙතන පල්ලෙහාම තියෙනවා සබ්මිට් කියලා බටන් එකක්. මෙන්න මේ සබ්මිට් කියන බටන් එක ප්‍රෙස් කරන්න ඕනේ. ඒක ප්‍රෙස් කරාම ඔයගලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එකට ගියාම ඔයගලන්ගේ ඊමේල් ඇඩ්‍රස් එකට මෙන්න මේ වගේ වෙරිෆිකේෂන් ඊමේල් එකක් එනවා. මේ මම කලින් ගත්ත කෝස් එකේ ආපු සර්ටිෆිකේට් එක තියෙන්නේ. එතකොට ඒගොල්ලෝ සර්ටිෆිකේට් එක print කරලාම එවනවා. Eacademic සර්ටිෆිකේට් එකේ මොකද නම new achievement එකක් කියලා ඔයගලන්ගේ සම්පූර්ණ නම දාලා ඊළඟට has completed the Adobe Photoshop Creative Effects කියලා ඒ කෝස් එකේ නම දාලා ඊගත්තු සර්ටිෆිකේට් එකක් මේක print කරලා ඔයගලන්ට තියාගන්න පුළුවන් ඔයගොල්ලෝගේ ප්‍රොෆයිල් එකට. ඉතින් මේ වගේම තමයි තව courses ගොඩාක් ඒකේ තිබුණා. ඒ courses එතෙන්ට ගිහිල්ලා ඕගලන්ට මේ ඉංජිනේරිං මෙතන මැනේජ්මන්ට් ඒ වගේ ගොඩාක් courses තියෙන සිංහල medium තව courses ගොඩාක් තිබුණා. මේවා ඔක්කොම free තියෙන්නේ. සමහර ඒවට පොඩි මුදලක් අය කරනවා මම අර ඉස්සෙල්ලා පෙන්නුවා වගේ. ඒ මුදල් අය කරන්නේ ඒගොල්ලන්ගේ course certificate එකට පමණයි. හැබැයි ගොඩාක් ඒවට එහෙම ගන්නෙ නැහැ. එහෙම ගන්නෙ නැති courses තමයි මේකේ වැඩිපුරම තියෙන්නේ. මම ඕනනම් තව course එකක් දෙකක් ඕගලන්ට පෙන්නන්නම්. පහසු වෙන්න ඕගලන්ට. එතන තියෙනවා free certificate courses කියලා 36ක්. මෙන්න මේ courses 36ම මම හිතන්නේ ඒගොල්ලෝ free දෙන්නේ කිසිම අය කිරීමක් කරන්නේ නැහැ. ඉතින් බලන්න මේකෙත් ගොඩාක් courses තියෙනවා. ඔයගොල්ලෝ නිකන් මෙතන Instagram ගැන එතකොට IT ගැන earn money online courses මේවා මම හිතන්නේ ගොඩක් ඔයගොල්ලන්ට වටිනා වෙන දේවල් ගොඩක් තියෙනවා මේ. duration එක assessment එක digital 10 lessons මේකට කිසිම අය කිරීමක් නැහැ. ඉතින් මම හිතන්නේ මේ වගේ ගොඩක් වටිනා වෙබ්සයිට් එකක් මේ Eacademic.lk කියන්නේ. ඉතින් ඔයගොල්ලෝ පාවිච්චි කරලා මේ වගේ හොඳ සර්ටිෆිකේට් එකක් අරගන්න. right guys එහෙනම් මම හිතනවා අද වීඩියෝ එකකින් ඔයගොල්ලෝ ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් මම අද කියලා දුන්නේ ඔයගලන්ට කොහොමද free English course එකක් කරලා
සර්ටිෆිකේට් එකක් print කරලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් හොඳ සුපිරි වෙබ්සයිට් එකක් ගැන තමයි අද කියලා දුන්නේ Eacademic.lk. ඉතින් ගොඩක් දෙනා දන්නේ මේ වෙබ්සයිට් එක ගැන. මේකෙන් කරන්න පුළුවන් දේවල් ගැන දන්නේ නැහැ. මේක ෆ්‍රී කියලා දන්නේ නැහැ. ඉතින් මම ඉල්ලීමක් කරනවා ඔයගලන්ට මේ වීඩියෝ එක ෂෙයා කරලා තියාගන්න. ඕගොල්ලන්ගේ ඉංග්‍රීසි ඉගෙන ගන්න යාළුවෝ එක්ක මේක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරලා තියාගන්න අනිවාර්යයෙන්ම. ඉතින් ඒ වගේම තමයි ඉල්ලීමක් කරනවා ඔයගොල්ලෝ මාව තාම subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. මේ වගේ අලුත්ම වීඩියෝස් ඉස්සරහට ගොඩක් අරගෙන එනවා ඉංග්‍රීසි ගුරු එක්ක. ඉතින් රැඳී ඉන්නයි කියලා ආරාධනා කරනවා මගේ channel එකත් එක්ක. right එහෙනම් අද වීඩියෝ එක මම මෙතනින් නවත්තනවා. right so thank you very much guys for watching English Guru once again. So we'll see you on the next episode very soon. Thank you.